Hi, welcome to my YouTube channel. ඉතින් අද අපි යන්නේ කැන්ඩි වල තියෙන ලස්සනම ලස්සන කැෆේ එකකට. අද ගමන නම් ඉතින් මං අක්කිත් එක්ක තමයි යන්නේ. ඩී.එස්. සේනානායක ස්ට්‍රීට් එකේ සරසවි බුක් ෂොප් එක ඉස්සරහා තමයි මේ ලස්සන කැෆේ එක තියෙන්නේ. ෆයිනලි අපි ආවා කැෆේ එකට. මේ තියෙන්නේ කැෆේ සෙරෙනිටි. මාරම ලස්සනයි. ඉතින් මෙන්න මේ ෆ්ලෝර් එකේ, ඒ කියන්නේ ෆස්ට් ෆ්ලෝර් එකේ පින්ක් ඇන්ඩ් වයිට් ටෝන් එකක් තමයි තියෙන්නේ. ලස්සනම ලස්සන රෝස පාට මල් වලින් සරසලා. ඉතින් මෙනු එක ගත්තහම කොෆීස් වර්ග, ඩ්‍රින්ක්ස්, ඩෙසර්ට්ස්, එතකොට මේන් ඩිෂස් ඔයාලට ගන්න පුළුවන්. ඉතින් අපි ඕඩර් කරේ චිකන් පැස්ටා එකක්. ඉතින් මේ පෝෂන් එක මටයි අක්කිටයි දෙන්නටම වැඩිත් වුණා. ඇත්තටම කිව්වොත් මේකේ රස අපි සුපර් එක්සයිටඩ්, මාරම රසයි. ඊට පස්සේ අපි ගියා සෙකන්ඩ් ෆ්ලෝර් එකට. ඊස්තටික් වයිබ් එකට කැමති ඔයාටයි සෙකන්ඩ් ෆ්ලෝර් එක වෙන් කරලා තිබුණේ. අක්කිගේ චූටි වැඩ වගයක් තිබුණා. ඒක ඉවර වුණාට පස්සේ අපි දෙන්නට මහන්සි නිසා අපි දෙන්න මෙන්න මේ ප්ලේස් එකට ආවා. ඉතින් මම ෆලූඩා එකකුත් අක්කි ෆෘට් සැලඩ් එකකුත් ගත්තා. ටවුන් එකට ආවහම අච්චාරුවක් කන්නේ නැතුව යන්න ඉතින් බෑනේ. ඉතින් අපි ගියා සහස් උයන අච්චාරු පෙරේතයා එකට. ඊට පස්සේ ඉතින් මම ස්වීට් එකෙන් එකයි අක්කි ස්පයිසි එකෙන් අච්චාරු try කරා. ඇත්තටම මං අක්කිට කිව්වා ස්පයිසි try කරන්න එපා කියලා. එයා ඉතින් මං කියන දේ අහන්නේ නැතුව ස්පයිසි එකක් try කරා. ස්පයිසි එකයි ස්වීට් එකයි දෙකම ෂෙයා කරගත්ත නිසා දෙන්නටම පොඩ්ඩක් සැර වැඩි. ටික වෙලාවක් සහස් උයනේ ඉඳලා ඊට පස්සේ අපි දෙන්න ගෙදර එන්න ආවා. ඉතින් තවත් ව්ලොග් එකකින් හම්බ වෙමු. ගිහින් එන්නම්. Thank you for watching this video. Bye bye.